ආයුබෝවන් කේෂ් බොයි නාලිකාවට ඉතාම ආදරෙන් පිළිගන්නවා. බබාගේ දෙවෙනි මාසේ වර්ධනය ගැන අපි කරපු පැහැදිලි කිරීම මගහැරුණු කෙනෙක් ඉන්නවා නම් ඒකත් අනිවාර්යයෙන්ම බලන්න කියලා මතක් කරනවා. අද අපි මේ පැහැදිලි කිරීමෙන් කතා කරන්න යන්නේ ඇත්තටම ගොඩක් සුන්දර කාල පරිච්ඡේදයක් ගැන. ඒ තමයි බබාගේ අපූර්ව තුන්වෙනි මාසය. මේක ඇත්තටම පුංචි සැමරුමක් කරන්න වටින කාලයක්. මාස 3ක් කියන්නේ බබාගේ වර්ධනයේ ඉතාමත් සුවිශේෂී සම්දිස්ථානයක්. මොකද මේ කාලයේදී තමයි බබා තමාවට තියෙන ලෝකයේත් එක්ක නිකම් ඉන්නේ නැතුව හරිම ක්‍රියාකාරීව සම්බන්ධ වෙන්න පටන් ගන්නෙ. හරියට අලුත් ලෝකයක් හොයාගෙන යනවා වගේ. හරි, අපි මේ ගැන ගැඹුරින් බලමු. අද අපි මේ පැහැදිලි කිරීමෙන් ආවරණය කරන්නේ අංශ කීපයක්. විශේෂ වර්ධනයන්, දෛනික සත්කාර සහ නිନ୍ଦ, එන්නත්කරණය, අසාත්මිකතා සහ ඊටමත් වැදගත් මාතෘකාවක් වෙන දෙමාපියන්ගේ මානසික සෞඛ්‍ය. කිසිම බියක් ඇති කරගන්න එපා. මේ හැම දෙයක්ම අපි පිළිවෙලින් හරිම සරලව කතා කරමු. මුලින්ම බලමු පළමු කොටස යටතේ බබාගේ විශේෂ වර්ධනයන් මොනවද කියලා. මේක තමයි දරුවෙකුගේ ශාරීරික සහ මානසික පිබිදීමේ නියම ආරම්භය. මේ කාලයේදී සිදුවන ප්‍රධාන ශාරීරික වෙනස් වීම් දිහා බැලුවොත් බබාගේ බෙල්ලේ සහ උරහිස්වල මාංශ පේශි දැන් ගොඩක් ශක්තිමත් වෙලා තියෙන්නේ. මුණින් අතට ඉන්න වෙලාවට, ඒ කියන්නේ ටමි ටයිම් එකේදී ඔළුව සහ පපුව අංශක 45ක් විතර උස්සගෙන ඉන්න දැන් බබාට පුළුවන්. ඒ වගේම එහාට මෙහාට යන දේවල් ඇස් වලින් හරියටම අනුගමනය කරන්නත් හැකියාව ලැබිලා තියෙනවා. මේ දේවල් තමයි අර මම කලින් කිව්ව පරිසරය නිරීක්ෂණය කරලා ප්‍රතිචාර දක්වන්න අවශ්‍ය අඩිතාලම හදන්නේ. මේ ශාරීරික වර්ධනයත් එක්කම එන තවත් ලොකු වෙනසක් තමයි තමන්ගේ අත් හඳුනා ගැනීම. මේක හරිම අපූර්ව අවස්ථාවක්. අර ඉපදුන දවස්වල වගේ අත් මිට මොළවාගෙන ඉන්න එක දැන් ටික ටික අඩු වෙලා තමන්ගේම ඇඟිලි දිහා පුදුමයෙන් වගේ බලාගෙන ඉන්න බබා උත්සාහ කරනවා එල්ලෙන සෙල්ලම් බඩවලට අත දිගු කරනවා. මේක බබාගේ මොළයේ වර්ධනයේ විශාල මානසික පිම්මක් විදියට හඳුන්වන්න පුළුවන්. මේකෙන් ඊටාම අපූර්වට පැහැදිලි වෙන තවත් දෙයක් තමයි සමාජීය සිනහව. ඒ කියන්නේ සෝෂල් ස්මයිල් එක. මුල් කාලයේ තිබුණු අර නින්දෙන් hina වෙන, ඉබේ ඇති වෙන hinaවට වඩා මේක සම්පූර්ණයෙන්ම වෙනස්. දැන් හඳුනන මුහුණු දැක්කම, විශේෂයෙන්ම අම්මාවයි තාත්තාවයි දැක්කම ප්‍රතිචාරයක් විදිහක හඬ නගා hina වෙන්න බබා පටන් ගන්නවා. ඒ වගේම කූ, ආ, ඕ වගේ ශබ්ද කරමින් අලුතින් සංනිවේදනය කරන්නත් උත්සාහ කරනවා. මේක ඇත්තටම හදවත උණුසුම් කරන දැකුමක් නේද? දැන් අපි දෙවන කොටසට යමු. මේකෙදී අවධානය යොමු කරන්නේ බබාගේ දෛනික සත්කාර සහ නිନ୍ଦ ගැන. මේ අලුත් වර්ධනයන්ට උදව් වෙන දෛනික කාලසටහන කොහොමද සකස් වෙන්න ඕනේ කියලා අපි ටිකක් හොයලා බලමු. ටමි ටයිම් ලබා දෙන නිවැරදි ක්‍රමය ගැන කතා කරොත් බබා හොඳින් අවදියෙන් ඉන්න වෙලාවට විනාඩි 5ක් හෝ 10ක් වගේ කාලයක් මුණින් අතට තබන්න පුළුවන්. දවසකට කීප වතාවක් මේක කිරීමෙන් බෙල්ල සහ උරහිස් ඉක්මනින් ශක්තිමත් වෙනවා. හැබැයි මෙතන තියෙන වැදගත්ම කරුණ තමයි මේ හැම දෙයක්ම අනිවාර්යයෙන්ම වැඩිහිටියෙකුගේ අධීක්ෂණය යටතේම වෙන්න ඕනේ. කිසිම විටක දරුවාට මුණින් අතට නිදා ගන්න නම් ඉඩ දෙන්න එපා. තුන්වෙනි මාසය වෙනකොට බබාගේ නිින්ද රටාව තරමක් ක්‍රමවත් වෙලා දවසකට පැය 14ක හෝ 15ක පමණ නිින්දක් අවශ්‍ය වෙනවා. ඒක තමයි මේ අංක වලින් පෙන්වන්නේ. විශේෂයෙන්ම රාත්‍රී කාලයේදී පැය 5ක් හෝ 6ක් එක දිගට නිදා ගන්නත් මේ කාලයේදී බබාලා ටික ටික පුරුදු වෙනවා. ඒක දෙමාපියන්ටත් ලොකු සහනයක්. හැම දරුවෙක්ම එකිනෙකාට වෙනස් වුණත් වෛද්‍යවරයෙකු හමු යුතුම අවස්ථා කිහිපයක් ගැන අවධානයෙන් ඉන්න එක ගොඩක් වැදගත්. විශාල ශබ්දවලට බබා කිසිම ප්‍රතිචාරයක් දක්වන්නේ නැත්නම්, ඇස් දිහා බලන්නේ හෝ hina වෙන්නේ නැත්නම්, ඒ වගේම ඔළුවක් කෙලින් තබා ගැනීමට තාමත් අපහසුයි බණ්ඩිය පේනවා නම් කලබල වෙන්න එපා. හැබැයි අනිවාර්යයෙන්ම ළමා රෝග විශේෂඥ වෛද්‍යවරයෙකුගේ උපදෙස් ලබා ගන්න. අපේ තුන්වන කොටස එන්නත්කරණය. දරුවන්ව ලෙඩ රෝගවලින් ආරක්ෂා කරන මේ වෛද්‍ය ක්‍රමවේද ගැන නිවැරදි අවබෝධයක් තියාගන්න එක අත්‍යවශ්‍ය දෙයක්. තින් මෙහි තියෙන වැදගත්ම කරුණ තමයි මේ කාල රේඛාව. මාස 2ේදී සහ 4ේදී තමයි රජයේ ප්‍රධාන එන්නත් ලබා දෙන්නේ. ඒ නිසා තුන්වෙනි මාසය කියන්නේ රජයේ එන්නත් වලින් නිදහස් තරමක් විවේකී මාසයක් කිව්වත් නිවැරදි. හැබැයි පෞද්ගලික රෝහලකින් රොටා වෛරස් වගේ අමතර එන්නත් ලබා දෙනවා නම් වෛද්‍ය උපදෙස් මත මේ මාසෙදීත් ඒවා ලබා ගන්න සිදු වෙන්න පුළුවන්. ඒ වගේම අර මාස 2ේදී එන්නත් මගහැරුණු කෙනෙක් ඉන්නවනම් මේ මාසෙදී ඒවා ලබා ගන්නත් පුළුවන්. හතරවෙනි කොටසෙන් අපි කතා කරන්නේ බබාලාට ඇතිවිය හැකි ආසාත්මිකතා ගැන. කෑම බීම සහ පරිසරය නිසා ඇතිවෙන මේ වගේ තත්ත්වයන් ගැන අපි කලින්ම දැනුවත් වෙලා යමු. දරුවන්ට ඇති විය හැකි අසාත්මිකතා ප්‍රධාන වශයෙන් කොටස් කිහිපයකට වෙන් කරන්න පුළුවන්.
සමය අසාත්මිකතා එන්නේ සැර සබන් හෝ රෙදි සෝදන ද්‍රව්‍ය නිසා කියන එක හුඟක් අයට පැහැදිලි නේ. පරිසරය හා සම්බන්ධ අසාත්මිකතා එන්නේ දූවිලි සතුන් ගිලෝම් වගේ දේවල් වලින් මේ නිසා බබා නිතර කිවිසු මරින්න පුළුවන්. හැබැයි මේ අතරින් කිරි ආසාත්මිකතාවය එමත් නැත්නම් CMPA ගැන විශේෂයෙන්ම කතා කරන්න ඕනේ. මේ කවුස් මිල්ක් ප්‍රෝටීන් ඇලර්ජි තත්ත්වය බොහෝ විට ඇතිවෙන්නේ මව්කිරි දෙන මවක් අධික ලෙස එළකිරි වගේ කිරි ආහාර ගත්තම හෝ බබාට කෘතිම කිරි ඒ කියන්නේ ෆෝමියුලා ලබා දෙන විටයි. බබා අසාමාන්‍ය විදිහට අධික ලෙස හැඬීම, මල පහ සමග ලේ හෝ සෙම පිටවීම වගේ රෝග ලක්ෂණ මෙහිදී දකින්න ලැබෙනවා. මේක දෙමාපියන්ට ලොකු පීඩනයක් ගෙන තත්ත්වයක් නිසා මේ ගැන නිතරම අවදියන සිටීම ගොඩක් වැදගත්. අපි දැන් අපේ පැහැදිලි කිරීමේ අවසන් වගේම ඊටාම සංවේදී මාතෘකාවට ආවා පස්වෙන කොටස දෙමාපියන්ගේ මානසික සෞඛ්‍ය. දරුවා ගැන වගේම දිවාරය නොබලා දරුවාව බලා ගන්න දෙමාපියන්ගේ යහපැවැත්ම ගැනත් කතා කරන එක අත්‍යවශ්‍යයි නේද? පෝස්ට්පාර්ටම් ડિප්‍රෙෂන් එහෙමත් නැත්නම් පශ්චාත් ප්‍රසව විෂාදය කියන්නේ අම්මලාට පමණක් නෙවෙයි තාත්තලාටත් ඇතිවිය හැකි සාමාන්‍ය තත්වයක්. රාත්‍රියේ නිින්ද නොමැතිකමත් එක්ක අධික වෙහෙසක් හෝ කිසිම හේතුවක් නැතුව කනගාටුවක් දැනෙනවා නම් ඒක කොහෙත්ම ලැජ්ජාවට කරුණක් නෙවෙයි. සහකරුවා එක්ක හෝ වෛද්‍යවරයෙක් එක්ක විවෘතව මේ ගැන කතා කරන එක තමයි මේකට තියෙන හොඳම විසඳුම. නැන් මෙහි තියෙන ඇත්තටම සිත් ගන්නාසුළු දේ තමයි මේ සැසඳීම. දරුවාගේ සියලු වැඩ උදාහරණයක් විදිහට නැලවීම, නැප්කින් මාරු කිරීම වගේ දේවල් පණි වගකීමක් විදිහට එක අයක් පමණක් කරනකොට ලොකු මානසික පීඩනයක් එනවා. නමුත් වගකීම් බෙදාගෙන අම්මයි තාත්තයි දෙන්නම එක්ක වැඩ කරනකොට එය විශාල සහනයක් වෙනව විතරක් නෙවෙයි පියා සහ දරුවා අතර තියෙන බැඳීමත් පුදුමාකාර විදිහට ශක්තිමත් කරනවා. මේ කියමන නම් හැමෝම හොනින් මතක තියාගන්න ඕනේ. හැමෝ දරුවෙකුගේම වර්ධන වේගය එකිනෙකාට සම්පූර්ණයෙන්ම වෙනස්. අසල්වැසියන්ගේ හෝ නෑදෑයින්ගේ බබාලා එක්ක Tamanගේ දරුවාව කිරලා මනින්න යන්න එපා. එහින් වෙන්නේ ඔයාලගේ අනවශ්‍ය මානසික පීඩනයක් එන එක විතරයි. වර්ධනය ගැන මොනවාම හරි ගැටලුවක් තියෙනවා නම් ළමා රෝග විශේෂඥ වෛද්‍යවරයෙකුගෙන් පමණක් උපදෙස් ලබා ගන්න. අපි අද පැහැදිලි කිරීම අවසන් කරන්නේ මේ වටිනා ප්‍රශ්නයත් එක්කයි. හැම දරුවෙක්ම මල් පිපෙනවා වගේ තමන්ගේම වේගයකින් තමයි වර්ධනය වෙන්නේ. ඉතින් දෙමාපියන් දරුවාටත් ඒ වගේම තමන්ටත් ඒ වෙනුවෙන් අවශ්‍ය කරන ඉවසීම ලබා දෙනවද? දරුවාට ආදරය කරනවා වගේම තමන්ටත් ආදරය කරන්න. තමන්ගේ මානසික හා ශාරීරික සෞඛ්‍ය ගැනත් හිතන්න අමතක කරන්න එපා. අද ගෙනාපු මේ තොරතුරු හැමෝටම ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා විශ්වාස කරනවා. කරුණාකර මේ පැහැදිලි කිරීම ලයික් කරන්න, අනෙක් අයටත් බලන්න ෂෙයා කරන්න සහ ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. අපි එකතු වෙලා එකිනෙකාට උදව් කරන දැනුම බෙදා ගන්න ආදරණීය දෙමාපිය ප්‍රජාවක් ගොඩනගමු. කැෂ් බොයි නාලිකාවත් එක්ක මේ වටිනා පැහැදිලි කිරීම පුරාවටම රැඳී හිටියාට හැමෝටම බොහොම ස්තුතියි. තවත් මෙවැනිම වැදගත් මාතෘකාවකින් නැවත හමු වෙමු.